ඔයා මේ වීඩියෝ බලනවා නම් මම හිතන්නේ ඔයා ගොඩක් ගෙදරින් ඉඳන් වැඩ කරන කෙනෙක්, classes වෙන්න පුළුවන් online classes, එහෙම නැත්නම් university student කෙනෙක් online submissions කරන්න තියෙන. එහෙම නැත්නම් මම වගේ ගෙදරින් ඉඳන් වැඩ කරන entrepreneur කෙනෙක්. ඔය කොහොම වුණත් ගෙදරින් ඉඳන් ඕන විදිහේ වැඩක් කරනවා නම් සාමාන්‍යයෙන් ගොඩක් print outs ගන්න වෙනවා. මටත් ඒ අවශ්‍යතාවය දැනෙන්න ගත්තා. එතකොට මම හොයන්න ගත්තා මොන වගේ print එකක්ද මගේ බජට් එකට ෆ්‍රෙන්ඩ්ලි, මගේ යූස් එකට අදාළ වෙන මොඩල් එකක් මොකක්ද කියලා. එතකොට තමයි මම HP 2135 මොඩල් එක හොයාගත්තේ. Innovink Solutions වලින් තමයි මම මේ ප්‍රොඩක්ට් එක ගත්තේ. මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ ඔයාලා print එකක් ගන්නවා නම් කන්සිඩර් කරන්න ඕන ගොඩක් දේවල් ගැන. කොච්චර print outs ගන්න පුළුවන්ද, cartridges වල lifetime එක කොහොමද, warranty එක සහ deliveries කොහොමද arrange කරගන්නේ වගේ දේවල් මම ඩිස්කස් කරනවා මේ වීඩියෝ එකේ. මම print එක setup කරා. full unboxing experience එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ අන්තිමට. මේ print එකෙන් print outs ගන්නවට අමතරව scan කරන්න පුළුවන්. ඒ වගේම scan කරපු document එකක print out එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ basically photocopy එකක් ගන්නවා විදිහට ඔයාලට ඒක setup කරගන්න පුළුවන්. ඉතින් ඒකයි print, scan, copy කියන functions උනම HP 2135 මොඩල් එකට එන්නේ. හැබැයි මේක Wi-Fi නැහැ. ඒ කියන්නේ ඔයාලට wirelessly connect කරන්න බෑ වගේ කම්පියුටර් එකත් එක්ක. USB 2.0 cable එකකින් තමයි connection එක ගන්න පුළුවන් වෙන්නේ. print එකක් ගන්නකොට තියෙන වැදගත්ම ප්‍රශ්නේ කොච්චරක් print outs ගන්න පුළුවන්ද එක cartridge එකකින් කියලා. මේ මොඩල් එකෙන් black pages ගන්න පුළුවන් 400ක්, color pages ගන්න පුළුවන් 180ක්. පොඩි දෙයක් තියෙනවා ඔයාලා දැනගන්න හැබැයි. ඒ ගාන calculate වෙන්නේ මෙන්න මේ වගේ කොලයකින්. ඒ කියන්නේ characters 1500ක් විතර එක කොලයකට එන pages තමයි අර වගේ මම කිව්වා 400ක් 180ක් විතර ගන්න පුළුවන් කියලා. එහෙම නැත්නම් ඔයාලා photographs දාලා 400ක් ගන්න හැදුවොත් එimhe ඒක කරන්න බෑ. මොකද එතකොට එක page එකකට වැය වෙන ink ප්‍රමාණය සෑහෙන්න වැඩි. ඉතින් එතකොට ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ විදිහට ඔයාලා මේ print outs ගන්න ගත්තොත් 400ක් ආවේ නැහැනේ කියලා. ඉතින් දැනගන්න ඕන වැදගත්ම දේ තමයි මෙන්න මේ වගේ කොළ 400ක් එහෙම නැත්නම් colored ගන්නවා නම් 180ක් වගේ මේ මොඩල් එකෙන් ගන්න පුළුවන් වෙන්නේ. වැදගත්ම දේ වෙන්නේ ඔයාගේ need එකට ගැලපෙන මොඩල් එකක් ගන්න එක. එතකොට print එකේ price එක, cartridges වල price එක වගේ දේවල් ගැන ගොඩක් information ගන්න පුළුවන් වෙයි. Innovink Solutions වලට call එකක් දීලා ඒ information උත් එක්ක ඔයා තීරණය කරන්න ඔයාට හොඳම මොඩල් එක මොකක්ද කියන එක. HP 2135 printer එකෙන් සාමාන්‍ය සතියකට print outs ඉඳලා හිටලා අපි කියමු 10ක් 15ක් වගේ range එකක් අරගෙන estimated 10 months වගේ වාට මේකේ cartridges ඉවර වෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි සති දෙකකට පාරක්වත් ඔයා මේ print එක ගන්නවා නම් අනිවාර්යෙන් print outs ගන්න. ඒ වගේම මාස දෙකක් විතර පයින්න ගත්තාම 3ක් විතර වුණොත් එහෙම මේකේ cartridges ගල් වෙන්න ගන්නවා. එතකොට ඒකත් අපරාධයි. තවත් වැදගත් වෙන දෙයක් වෙන්නේ print එක ගත්තාම manufacturing defects තිබ්බොත් එහෙම ඒක කොච්චර warranty period එකකින් cover වෙනවද කියන එක. 1 year company warranty එකක් හම්බ වෙනවා ඔයා Innovink Solutions වලින් ගත්තොත්. මේක විතරක් නෙමෙයි වෙන ගොඩක් models තියෙනවා website එකට ගිහිල්ලා බලන්න www.innovink.lk 1 year warranty එකක් ඔයාලට අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඒ වගේම ඉතාමත් වැදගත් දෙයක් වෙන්නේ කොච්චර ඉක්මනට print එක ඔයාලට ගන්න පුළුවන් වෙනවද කියන එකනේ. ඉක්මනටම deliver කරගන්න පුළුවන් නම් ඒක ඔයාලට වාසි. Innovink Solutions 24 hours වලින් ඔයාලට product එක deliver කරලා දෙනවා ලංකාවේ ඕනම තැනකට. දැන් මම මේ print එක setup කරගන්න ඕනේ මගේ වැඩවලට. මම මේසේ හිස් කරගත්තා. මෙන්න මේ space එක මේක තියන්න. අපි එහෙනම් unboxing එක බලමු. box එක මේ පැත්තට උඩට තියලා open කරගන්න. quick start guide එකක් ඔයාලට හම්බ වෙනවා. පෙන්නලා තියෙනවා මොන මොන steps එක කරන්න ඕනේ කියලා setup කරන්න. cartridges උයි USB cable එකයි power cables උයි පාට හම්බෙනවා උඩින් තියෙනවා box එකේ. ඒ වගේම CD එකකුත් හම්බෙනවා setup එකට ඔයාලට ඕන වෙන. පරිස්සමෙන් එළියට ගන්න printer එක මේ විදිහට තව document එකක් තියෙනවා. ඒකේ උඩින් තියෙන buttons ගැන පැහැදිලි කරලා තියෙනවා. මුළු print එකම polythene cover එකකින් wrap කරලා තියෙන්නේ. ඒකත් පරිස්සමෙන් කපලා අයින් කරගන්න. cello tapes කීපයක් තියෙනවා තනින් තනින් අලවලා තියෙන. ඒවා ටික අයින් කරගන්න. මෙතන ඇතුලේ තියෙන මේ cardboard කෑල්ලයි cello tape කෑල්ලයි ගලවන්න චුට්ටක් අමාරු නා. ඒක පරිස්සමෙන් කරන්න. ඊට පස්සේ ඉස්සෙල්ලාම කරන්න ඕනේ power cables connect කරන එක. power cable එක USB cable එකේ දෙකම අඩි 5ක් විතර දිග තිබ්බා. ඉස්සෙල්ලාම power cable එක connect කරගන්න පිටිපස්සට. ඊට පස්සේ power button එක ගිහුවාම printer on වෙලා මේ විදිහට set වෙනවා cartridges fix කරන්න. එතකොට ඉස්සෙල්ලාම unwrap කරගන්න cartridges. මෙතන තියෙන මේ sticker එක ගලවලා මෙන්න මේ කොටස අල්ලන්න එපා. පරිස්සමෙන් cartridge එක mount කරනකොට සද්දයක් එනවා ටක් ගාලා. එතකොට ඒක හරියටම connect වෙන්න ඕනේ. ඒක හෙල්ලෙන්නේ නැති වෙන්න තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට flap එක වහන්න. මේ තමයි scan එක. පිටිපස්සේ තියෙනවා paper feeder එක. ඒකේ stand එක open කරලා මේ කොටස අයින් කරලා මේ විදිහට කොළ ටික දාලා වැඩේ setup කරන්න පුළුවන්. ඊට පස්සේ USB cable එක connect කරන්න ඕනේ. one පැත්ත පිටිපස්සේ තියෙන්නේ PC එකටත් connect කරන්න. ඊට පස්සේ මේ CD එකේ තියෙන drivers install කරලා ඔයාලට පුළුවන් printer එක setup කරගන්න.
මයිට පස්සේ print out එකක් අරගෙන ටෙස්ට් කරා. මෙන්න මේ වගේ quality එකක් හම්බෙනවා ඔයාගේ print outs වල. හරි එහෙනම් ඒක තමයි මගේ product review එක unboxing එක HP 2135 printer එකේ. මම usually මගේ channel එකෙන් කරන්නේ මේ වගේ දේවල් නෙමෙයි, tech gadgets unbox කරන එක නෙමෙයි. මම studies ගැන කතා කරන්නේ, කොහොමද study කරන්නේ, time management වගේ දේවල් ගැන. උනාට studies වලට indirectly වැදගත් වෙන දෙයක් හින්දා තමයි මම මේ project එක කරේ Innovink Solutions එක්ක. ඔයාලා ඇත්තටම interested නම් print එකක් ගන්න. Innovink Solutions කියන්නේ හොඳ provider කෙනෙක්. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ගොඩක් දෙයක් ඔයා ඉගෙන ගන්නත් ඇති. තමන්ගේ need එකට suitable වෙන print එකක් ගන්න. මහන්සියලා වැඩ කරන ඔයාට ජයෙන් ජන් වෙන්න ඕනේ. තවත් වීඩියෝ එකකින් හම්බෙන්න එක ගිල්ලෙන්න.